ටවුන් එකේ විෂන්කයාකට ගියානම් ඉවරයිනේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඒ රාත්‍රියේ 11:30ට පමණ මෙම ගින්න හටගෙන තිබුණා. ගින්නෙන් එම ප්‍රදේශයේ ප්ලාස්ටික් වෙළඳ සැලක් සහ රෙදිපිලි වෙළඳ සැල් දෙකක් සම්පූර්ණයෙන්ම විනාශයට පත් වුණා. ග්‍රෑන්ඩ්පාස් ගිනි නිවන එකකේ බටයින් සහ ප්‍රදේශවාසීන් එක්ව පැයක පමණ කාලයක ප්‍රයත්නයකින් අනතුරුව ගින්න මැඩ පැවැත්වීමට කටයුතු කළා. විනාශයට පත් ප්ලාස්ටික් වෙළඳ සැලේ රාත්‍රී සේවයේදී සිටි පුද්ගලයෙකු පානය කරන ලද දුම්වැටියක් හේතුවෙන් මෙම ගින්න හටගෙන ඇති බවටයි කිරිබත්ගොඩ පොලිසිය පැවසුවේ. අදාළ වෙළඳ සැල් සේවකයා කොළොන්න ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වන අතර ඔහු කිරිබත්ගොඩ පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා.